ඕනම දෙයක් කරන්න නම් ඒ දේ ගැන උනන්දුවක් අපි තුළ ඇති වෙන්න ඕනේ. ඒ වගේම ඒ දේ පටන් ගන්න හොඳ උත්සාහයක් තියෙන්න ඕනේ. ඒ වගේම ඒක පවත්වගෙන යන්න උද්‍යෝගයක් තියෙන්න ඕනේ. ඔය කාරණා තුන අපි ළඟ නැතිනම් අපිට අපි මේ ඉන්න තැනින් ඉහළට යන්න බෑ. ඔබට ඍණාත්මක සිතුවිලි එක්ක ධනාත්මක ජීවිතයක් බලාපොරොත්තු වෙන්න බැහැ කියන එක හොඳින් හිතට ගන්න. ඍණාත්මක සිතුවිලි වලට ඔයාව පාලනය කරන්න ඉඩ දෙන්න එපා. දෙයක් කරන්න යද්දි ඒක කරන්න බැරි වෙන්න හේතු 1000ක් ඔයාගේ සිතුවිලි ඔයාට පෙන්නද්දි ඔයාට ඒ දේ කරන්න අවශ්‍ය එකම එක හේතුවක් හරි ඔයාගේ හිතට කාවද්දන්න ඔයාට පුළුවන් වෙන්න ඕනේ. අඳුරෙන් අඳුරට යන එක අපිට ලේසි. අඳුරෙන් එළියට එන එක තමයි අමාරු. ඒකට තමයි අපිට උත්සාහය අවශ්‍ය වෙන්නේ. ඔයාගේ වටේ ලස්සන ලෝකයක් ගොඩනගා ගන්න උත්සාහවන්ත වෙන්න. එහෙනම් අදට මේ ඇති. ආයෙමත් බදාදා උදේ 5ට අලුත්.